තෙරුවන් සරණයි ඔබට. තෙරුවන් සරණයි මහත්තයා. මේ මට ඉක්කා වැටෙනවා. හැම තිස්සෙම ඉක්කා වැටෙනවා. කෑමකට ඉක්කා වැටෙනවා. වතුර බීලා තමයි කන්න ඕනේ. මට මේ අමිල මහත්තයා මතක් වුණා මේ ඔහොම වුණාම මේ අපි ගමේ කතාවක් තියෙනවා ඉක්කයි මමයි ගමනක් ගියා ඉක්ක තියලා මම ආවා කියලා. මේ තාම කරනවා අපි. ඔව් දැන් මේකට බෙහෙතක් තියෙනවා අම්මේ. මේකට අපිට බෙහෙතක් කරන්න පුළුවන්. මේකට කරන්න ඕනේ ඇඹුල් කෙසෙල් අලයක් අරගෙන පිරිසිදු කෑල්ලක් කපලා ගන්න. අරගෙන මේක කොටලා වතුර දාන්න නැතුව රෙදි කෑල්ලක තියලා මිරිකලා ගන්න. කොටලා මිරිකලා ගන්න. වතුර දාන්න නැතුව ඒක ප්‍රමාණයට අපි හිතමු පිරිසි කෝප භාගයක් විතර ඒකට මීපැණි පොඩ්ඩක් දාලා බොන්න. ටක් ගාලා එක නවතිනවා. ආරෝග්‍ය නිරෝගී යහපත් ජීවිතයක් උදෙසා